2023-24 පළවෙනි ප්‍රශ්නය. 112ක වාර්ෂික වරිපනම් පදු ප්‍රතිශතයක් අය කිරෙන නගර සභා සීමාවක් තුළ පිහිටි කඩ කාමරයක වාර්ෂික තක්සේරු වටිනාකම රුපියල් 24,000කි. වසරකට ගෙවිය යුතු වරිපනම් මුදල කීයද? 112යි 112යි වාර්ෂික වරිපනම් බදු ප්‍රතිශතය මෙන්න මේකයි. එතකොට මෙතන වටිනාකම රුපියල් 24,000යි. 112ක් නම් 24,000කට මේ බිංදු දෙක ඉවත් කරන්න පුළුවන්. 12 ගුණ කිරීම 240. මේක ගුණ කරමු අපි. 24 ගුණ කිරීම 12, 4 වරක් 2 8යි, 2 වරක් 2 4යි, 1 වරක් 4 4යි, 2 වරක් 1 2යි, 8යි 8යි 2යි 2යි 8යි 8යි. අපි මෙතන බිංදුවක් අයින් කරගත්තා, ඒක අපි පාවිච්චි කරමු. 2880යි රුපියල්..